අපි දැන් බලමු pivot tables වල තියෙන advanced options කීපයක්. එතකොට මම කලින් එකේදී කතා කරා සාමාන්‍ය pivot table එක කොහොමද වැඩ කරන්නේ, කොහොමද pivot table එක open කරගන්නේ. එතකොට කොහොමද අපි pivot table එකට අදාළ fields වලට මොනවද data දාගන්නේ, ඒ දේවල් අපි කලින් එකේදී කතා කරා. දැන් අපි බලමු මේකේ තියෙන සාමාන්‍යයෙන් අපි එදිනෙදා පාවිච්චි කරන advanced features කීපයක් ගැන. හරි. දැන් සාමාන්‍යයෙන් අපි pivot table එකක් ගහනකොට සාමාන්‍යයෙන් මේ වගේ data sheet එකක් අනිවාර්යෙන් තියෙනවා. මම ඒකේ data sheet එක කලින් data sheet එකම තමයි අරන් තියෙන්නේ. එතකොට මෙන්න මේ වගේ තියෙනකොට දැන් මේක ගොඩාක් සුදුසු වන්නේ මේක table format එකකින් තියෙනවා නම්. ඒකට අපි කරන්න තියෙන්නේ මෙතන අපි ගන්න ඕනේ ඉස්සෙල්ලාම යන insert tab එකට. insert tab එකේ තියෙනවා මෙතන tables කියන තැන. table කියන තැන මේ table කියන එක press කරගන්න ඕනේ. නැත්නම් අපිට පුළුවන් control T කියන key press කරලා control එක අපි T එකට press කරලා අපි මේ table එකක් විදිහට මේක convert කරගන්න පුළුවන්. ක්ලික් කරාට පස්සේ ඔයාලට පේනවා මේ සම්පූර්ණ table එක මේ select highlight වෙනවා. එතන මෙතන table range එක highlight වෙලා තියෙනවා. ඒ වගේ මෙතන ටික එකක් වැටලා තියෙනවා my table has headers කියලා. දැන් එතන automatically මේකේ තියෙන headers ටික මේකේ මේ table එකේ headers කියලා identify කරගෙන තියෙනවා. ඊට පස්සේ මේක okay කරාට පස්සේ මෙන්න මේ විදිහට අපිට ලස්සනට table එකක් ඇවිල්ලා තියෙනවා. එතන මේ විදිහට තමයි අපි සාමාන්‍ය table එකක් සාමාන්‍ය data set එකක් table එකකට convert කරගන්නේ. හරි. දැන් අපිට මේක සාමාන්‍ය pivot table එකක් ගහගන්නේ අපි insert ගිහිල්ලා. දැන් අපි මේ table එකේ කොතන හරි අපි click කරලා insert pivot table ගියට පස්සේ මෙන්න මෙතන අපිට දැන් table එක සම්පූර්ණයෙන් select කරලා තියෙනවා table 5 කියලා කියන්නේ මෙන්න මේ table එකට ඇවිල්ලා තියෙන default name එක. ඒක අපිට බලා ගන්න පුළුවන් මෙතන table එකේ අපි click කරාට පස්සේ මෙතන table design වල ලැබිලා තියෙනවා මෙතන table 5. අපිට මේක වෙනස් කරගන්න පුළුවන්. මම දැන් data main table name එක මෙතන තියෙනවා. මේ විදිහටම තියෙනවා. එහෙම තියලා දැන් මම insert ගිහිල්ලා pivot table ගිහිල්ලා මම pivot table එක ගන්නවා. දැන් මට මෙතන new worksheet දුන්නොත් එහෙම අලුතෙන් sheet එකක් open වෙලා තමයි මේ pivot table එක create වෙන්නේ. ඒක නිසා මම මෙතන existing worksheet, ඒ කියන්නේ මේ sheet එකේම මම pivot table එක create කරගන්නවා. මම මෙතන මේ location එක දෙනවා මෙතන select කරනවා. ඊට පස්සේ මම okay press කරලා පස්සේ මේ වගේ දැන් pivot table එකට අදාළ fields ටික එනවා. දැන් අතර මේ side එකේ තියෙනවා දකුණු පැත්තේ කෙළවරේ ඒකට අදාළව තියෙන fields ටික පෙන්නනවා. දැන් ඔයාලට මේ පෙන්නන මේ තියෙන එකට අදාළ තියෙන field pivot table fields ටික. ඒකට ඒක පෙන්නනවා. අපිට ඕන විදිහට දැන් මේකේ pivot table එක ගන්න පුළුවන්. දැන් මම ඒක මේ විදිහට table එකක් හදා ගන්නවා. මම මෙතන දෙනවා sales rep ගේ name එක දෙනවා row එකකට. දීලා මම දෙනවා actual sale value එක මේ side එකට දෙනවා. හරි. දැන් ඊට පස්සේ සාමාන්‍යයෙන් මෙතන තියෙන numbers බලන්න. තියෙන්නේ හරි අපිලිවලට තියෙන්නේ. අපිලිවලට තියෙන එක අපි දැන් පිළිවෙලට ලස්සනට හදා ගන්නවා. ඒකට අපි කරන්න තියෙන්නේ මෙතනින් අපි යන්න values වලට ගිහිල්ලා value field settings කියලා එකට අපි click කරන්න ඕනේ. එතකොට එනවා මේ වගේ dialog box එකක්. ඒකෙදි අපිට යන්න ඕනේ. මෙතනින් තියෙනවා number format කියලා. number format එකට select කරලා එතනින් අපි දෙන්න ඕනේ currency එකක් නිසා මේ currency එක දෙන්න. දැන් මම මෙතන අපිට තියෙන ඕනම currency එකක් දාන්න. දැන් මම මේක නිසා අපේ ලංකාවේ නිසා මම මේක LKR දෙන්න. හැබැයි මෙතන තියෙන වෙන රටක data වර්ගයක් තියෙන්නේ. ඒකට කමක් නැහැ. මම මේ ටික LKR වලට දා ගන්නවා. අපිට මෙතන LKR කියලා search කරලා ගන්න පුළුවන්. ඔයා ගන්න අමාරු නම් L අකුර press කරන්න ඒක select කරලා එතකොට කෙලින්ම එතනට යනවා. ඔන්න දැන් මේ ටික LKR වලට convert වුණා. හරි. දැන් මේකෙදි දැන් මට ඕනේ දැන් මේ තියෙන sales value එක වැඩිම sales value එක ඉඳන් අඩුම sales value එකට ඒ කියන්නේ descending node එකට මට short කරගන්න ඕනේ. අපි කරන්නේ ඒක කරන්නේ මෙහෙමයි. යන්න මේ table එකේ තියෙන pivot table එකේ ඒක කරන්නේ මෙහෙමයි. යන්න pivot table එකේ මෙතන තියෙන row labels කියලා මෙන්න මෙතන. ඒක select කරන්න, click කරන්න, එතන තියෙන ඊතලේ click කරන්න. ඊට පස්සේ යන්න more short options කියන එකට. මෙන්න එතකොට මේ වගේ dialog box එකක් එනවා. ඊට පස්සේ අපිට දෙන්න පුළුවන් දැන් manual කියලා කිව්වොත් අපිට පුළුවන් මේක manual දෙන්න. මම දෙනවා මෙතන
මෙතන ඇසෙන්ඩිං කෙනෙක දුන්නොත් අපි අඩුවක ඉඳන් වැඩි එකට අපි සිලෙක්ට් කරනවා. දැන් මෙතන තියෙන sales rep name එක අපිට දෙන්න ඕනේ sum of actual sales. මට දැන් මෙතනදී අවශ්‍ය වෙන්නේ ascending order එකට නෙවෙයි descending order එක. ඒ කියන්නේ වැඩි එකකින් ඉඳන් අඩු එකට. ඒක නිසා descending order කෙනෙක් මම සිලෙක්ට් කරනවා z to a by කියලා දෙනවා. දැන් sales rep name එක. එතකොට දැන් මෙතන තියෙන sales rep name එක. දැන් මෙතන දැන් අපි okay කරලා මෙතන ඉඳන් rep ගේ නමේ ඉඳන් a ඉඳන් z වෙනකන් අපිට short වෙනවා. දැන් මට අවශ්‍ය මේකේ තියෙන value එක අනුව ඒක කරන්න මෙතන drop down එකේ මෙතන drop down එකේ select කරලා මෙතනින් sum of actual sales value කියන එක අපි select කරගන්න ඕන. ඊට පස්සේ අපි okay button එක press කරාට පස්සේ මෙන්න මේ විදිහට අර පිළිවෙලට මෙන්න මේ ටික එනවා. මෙතන පල්ලෙහා මෙතන ඇවිල්ලා තිනවා grand total එකක් ඇවිල්ලා තිනවා. මෙතන වැඩිම එකේ ඉඳන් අඩුම එකට. ඒතර මෙතන ඉසබෙලා කියන එක න ඩේවිඩ් ඒ දෙන්න තමයි වැඩිම ඉන්නේ. ඒ විදිහට ඇවිල්ලා තිනවා. sales value එක targets ගාපු කට්ටිය. ඊට පස්සේ දැන් අපි මෙතන අපි short කරගන්න එක අපි බැලුවා. දැන් අපි බලමු කොහොමද මේක filter option එක දාගන්න කියලා. දැන් මට ඕනේ මෙතන ඉන්න top 5 කට්ටියව filter කරලා ගන්න. ඒක කරන්නේ මෙහෙමයි. දැන් ආයෙත් මෙතන row label select කරන්න. ඊට පස්සේ අපිට පුළුවන් මෙතනින් value filters select කරන්න. ඊට පස්සේ මෙතන තියෙනවා මේ select කරලා පස්සේ මෙතන තියෙනවා top 10 කියලා. අපි ඒක select කරගමු. දැන් මෙතන ඇවිල්ලා තියෙනවා by default top 10 කට්ටිය තමයි ඉන්නේ. දැන් මේක okay කරොත් මෙතන වැඩිම sales එක තියෙන කට්ටිය 10 දෙනා තමයි මෙතන filter වෙන්නේ. හරි. දැන් මට ඕනේ 5 දෙනා ගන්න. එහෙනම් මම මෙතන 10 කියන තැන මම මෙතන දාගන්නවා 5. ඔන්න වැඩිම ඉන්න 5 දෙනා මෙන්නම ෆිල්ටර් වෙලා මෙන්න මේ ටේබල් එකේ පෙන්නුම් කරනවා ඉන්ඩිකේට් කරනවා. එතකොට මේක තමයි මේක අපි තමයි අපිට ගත්තොත් value filters වල තියෙන අපිට වැඩිම අපිට ඕන ඉන්න වැඩිම ඉන්න කට්ටිය ෆිල්ටර් කරගන්න ක්‍රමය. ඒ වගේම අපිට පුළුවන් මෙතන තියෙන top 10 ආයෙත් value filters වලට ගිහිල්ලා top 10 වලට ගිහිල්ලා මෙතන ඉන්න top වගේම bottom කට්ටියක් ගන්න පුළුවන්. මම දැන් bottom ගත්තොත් එහෙම මෙන්න අඩුම ඉන්න 5 දෙනා ඇවිල්ලා තියෙනවා. හරි. දැන් එතකොට අපිට මේ ෆිල්ටර් එක අයින් කරගන්න අපිට කරන්න තියෙන්නේ මෙතන ආයෙත් මේක සිලෙක්ට් කරලා clear filter from sales rep name එක අපි ක්ලියර් කරගන්න ඕනේ. right. එතකොට අපි මෙතනින් ක්ලියර් කරගන්න පුළුවන්. එතකොට අපිට මේ සාමාන්‍ය විදිහට තිබුණු විදිහට අපි ආයෙත් මෙන්න මේ ටේබල් එක එනවා. හරි. දැන් එතකොට අපි දැන් ෆිල්ටර් කියන ඔප්ෂන් එකත් කරා. දැන් අපි බලමු කොහොමද මේකේ ෆිල්ටර්ස් කීපයක් එක්ක වැඩ කරන්නේ කියලා. ෆිල්ටර්ස් කීපයක් එක්ක. එතකොට අපිට දැන් මට දැන් මේක ඕනේ දැන් country wise වෙනම දැන් අපි මට ඕනේ country මේ මට ඕනේ country wise මෙන්න මේ ඉන්න කට්ටිය sales rep ලගේ නම් ටික select කරගන්න. ඒකට අපි කරන්නේ මේකෙදී මේ වඩ පේනවා මෙතන මෙතන pivot table fields වලදී මෙතන අපි තියෙනවා ඒ තියෙන table එකේ headers ටික. ඊට පස්සේ ඒකේ තියෙන country එක අරගෙන මම මෙතන ක්ලික් කරලා අපි මම මෙතන country එක මම දානවා මෙතන මෙන්න මේ filter කියන option එක මෙතන මෙන්න මේ හරියට ඇදලා දාන්න තියෙනවා. දැන් මම country එක මෙන්න මේ විදිහට ඇදලා මම මේ filter option එකට දානවා. ඒතර අපිට පෙන්නනවා country එක මෙන්න මේ විදිහට මෙතනට ආවා. filter එකට. ඒත් එක්ක මොකද වෙන්නේ? මේ pivot table එකේ දැන් පේනවා ඔයාට මෙන්න මෙතන උඩින් country කියලා ඔප්ෂන් එකක් ඇවිල්ලා තියෙනවා. දැන් drop down එකත් එක්ක. දැන් අපිට පුළුවන් අපිට ඕන country එක මෙතනින් select කරලා filter කරගන්න. දැන් බ්‍රසීල් මම select කරගත්තා. ඒතර මෙන්න මේ දෙන්නා ලෝගන් රිවෙරා ඒතර එලියාස් අල්වාඩෝ කියන එකනයි දෙන්න තමයි ඉන්නේ. ඒතර දැන් අපි ගත්තොත් මේකෙදී චයිනා කියන එක select කරත් මේ දෙන්නේ ඉන්නවා. ඇඩම් චෑන් ඒතර මේ හතර දෙනා ඉන්නවා. ඒ විදිහට අපිට මේක මේ ෆිල්ටර් කරගන්න පුළුවන්. ඒ වගේම මේක ෆිල්ටර්ස් දෙක තුනක් වුණත් අපිට ඇප්ලයි කරගන්න පුළුවන්. දැන් මට ඕනම් බ්‍රසීල් එකයි චයිනා එකයි මේ දෙක විතරක් ඇඩ් කරගන්න නම් මෙතනින් යන්න ඕනේ. මෙතන සිලෙක්ට් කරගන්න මේ ටික් එක දාගන්න මේ සිලෙක්ට් මල්ටිපල් අයිටම්ස් කියලා. එතන මෙතන ඇවිල්ලා තිනවා චෙක් බොක්සස් වගේක් ඇවිල්ලා තිනවා. ඔයාට අපිට පුළුවන් දැන් එතන ෆිල්ටර්ස් කීපයක් ඇතුළත් කරන්න. එතන මම බ්‍රසීල් එකයි චයිනා එකයි මම ඇතුළත් කරලා
මේක ඕකේ කරනවා. එතකොට දැන් මේ බ්‍රසීල් වලයි චයිනා වලයි ඉන්න රෙප්ලගේ ටික තමයි මෙතන ඇවිල්ලා තියෙන්නේ. ඒ විදිහට අපිට මල්ටිපල් ෆිල්ටර්ස් මේකට ඇතුළත් කරගන්න පුළුවන්. ඒ වගේම අපිට පුළුවන් දැන් මේ වගේ තියෙන ෆිල්ටර්ස් අපිට කීපයක් වුණත් දාගන්න. දැන් මෙතන දැම්ම කන්ට්‍රි එක දැම්ම. මේකෙදී සිටි එක දැන් මට සිටි එකක් දාගන්න ඕන නම් සිටි එකත් ෆිල්ටර් කරගන්න ඕන නම් මම මෙතන ෆිල්ටර් සිටි එකත් මෙතනට කෙලින්ම drag and drop කරන්න පුළුවන් ෆිල්ටර් කියන සෙක්ෂන් එකට. එතන මෙතන කන්ට්‍රි එකත් ඇවිල්ලා තිනවා. ඒකට අදාළව තියෙන සිටි එකත් දැන් ඇවිල්ලා තිනවා. අපි දැන් මෙතන සිටි එකක් මෙහෙම සිලෙක්ට් කරා. ඔන්න ඒකට දැන් මෙයා මෙතන තියෙන බ්‍රසීල් චයිනා වල ඉන්න චොන් ක්වීන් කියන සිටි එකේ ඉන්න කට්ටිය තමයි ඉන්නේ. ඒ අදාළ ඉන්න රෙප්ලා ටික ෆිල්ටර් වෙනවා. දැන් අපි මෙතන යුනයිටඩ් ස්ටේට් අපි දන්නවා. ඊට පස්සේ යුනයිටඩ් ස්ටේට් වල මම මෙතන ෆිල්ටර් ඕල් දෙනවා. ඒතර ඔක්කොම ඉන්නවා. ඒතර දැන් මෙතනදී මම දෙනවා මේකට චිකාගෝ දෙනවා. චිකාගෝ වල ඉන්න යුනයිටඩ් ස්ටේට් වල ඉන්න කට්ටිය ෆිල්ටර් කරගන්න ඕන. මෙන්න මේ විදිහට ෆිල්ටර් කරගන්න පුළුවන්. ඒ විදිහට අපිට මල්ටිපල් ෆිල්ටර්ස් මේකෙදි ඇප්ලයි කරගන්න පුළුවන්. ඒතර pivot table වල තියෙන මෙතන මේ ටිකත් අපි ඇඩ්වාන්ස් ෆීචර්ස් කීපයක් විතර ගන්නවා. අපි තවත් වීඩියෝ එකකින් ඊළඟ වීඩියෝ එකකිනුත් අපි තව ඇඩ්වාන්ස් මේකේ අදාළ තියෙන ඔප්ෂන්ස් කීපයක් කතා කරමු.